රයිට් එන හැමෝටම සුබ දවසක් කියලා නැත්නම් පිළිගන්නවා මගේ SLPCLK YouTube channel එකට වුණ අදත් build එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. එතකොට මේක ඉතාමත් සුවිශේෂී build එකක් වෙනවා. එතකොට මේක තමයි online price list එකක් බලාගෙන හදන ලංකාවේ පළවෙනිම 10th gen ඕනෑම වර්ගයක 10th gen build එකක්. එතකොට මේක විශේෂයෙන්ම ගොඩක් අය මම ඉල්ලුවා brand new gaming PC එකක් දෙන්න, brand new video editing PC එකක් දෙන්න. මම මේක ගොඩක්ම target කරේ video editors ලව. හැබැයි game ගහන කෙනෙක්ටත් මේක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මොකද ඒ විදිහටම ඔයාලට වැඩ කරන් යන්න පුළුවන්. එතකොට අපි බලමු 135000ක් වගේ මුදලකට 135000ක් වගේ මුදලකට ගොඩක් අය හිතනවා ලොකු machine එකක් හදන්න ලක්ෂ 2ක් 3ක් කියලා. එහෙම නැහැ. මේකෙන් වර්තමානයේ තියෙන ඕනෑම සාමාන්‍යයෙන් බර වැඩ නිමි ඔයාලට ප්‍රීමියම් එකේ කරන්න අවශ්‍ය හොඳම වැඩ ටිකක් කරගැනීමේ හැකියාව මේකේ තියෙන ඕනෑම ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් බිල්ඩ් කෙනෙක් පළවෙනි වතාවට ගන්න හොඳ PC එකක් විදිහට මම මේක රෙකමන්ඩ් කරනවා. ඔයා 4K වලට යනවා නම් මේක ටික ටික මදි වෙන්න පුළුවන්. නමුත් මම ගෙනාවු VGA එකත් එක්ක මේ බිල්ඩ් එකත් එක්ක ප්‍රොසෙසර් එකත් එක්ක අනිවාර්යයෙන්ම ඔයාට මේකෙන් ගොඩාක් වැඩ කරගන්න පුළුවන්. වීඩියෝ ටිකින් සහ වර්තමාන දින ඕනම ගේම් එකක් ප්ලේ කිරීමේ හැකියාව මේකේ තියෙන. අපි නම් බලමු මොකද්ද මේ 10th gen build එක කියලා. එතකොට මම ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එකක් ගෙනාවා මේ 10th gen එක මොකද්ද කියලා. එතකොට මේ 10th gen එකේ ඕවයි 9100ට පස්සේ ආපු ඔයතුරු 9100ට පස්සේ 9 gen එකට පස්සේ ආපු ඉතාමත් ස්පීඩ් ප්‍රොසෙසර් එක තමයි මේ ඕවයි 10th gen එකේ 10100 ප්‍රොසෙසරේ. මේකේ තියෙන විශේෂම දේ තමයි උගන්න මම එදා මේ බිල්ඩ් එක කරද්දී මේක පෙන්නවා. මේකේ තියෙන විශේෂම දේක තමයි මේක 4-core 8 thread ප්‍රොසෙසර් එකක්. 4-core 8 thread ප්‍රොසෙසර් එකක්. ඉතින් අන්න ඒක තමයි මේක දෙන වැදගත්ම දේ. ඉතින් ඕවයි 3 එකේ 9100 ප්‍රොසෙසර් එකක් ඕනනම් ගහලා මට මේක හදන්න තිබුණා H110 බෝඩ් එකක් දාලා. නමුත් එහෙම වැඩක් නැහැ. හේතුව තමයි 10th gen එක ඇත්තටම කිව්වොත් එහෙම සුපිරිම සුපිරි ප්‍රොසෙසර් එකක්. ඒකෙන් කරන්න පුළුවන් දේවල් අනන්තයි. ගේමින් ද එඩිටින් ද මේ දින පර්ෆෝමන්ස් එකත් එක්ක. මොකද පළවෙනි වතාවට තමයි Intel Core i3 series එකට 4-core 8 thread ප්‍රොසෙසර් එකක් රිලීස් කරේ මේ Ryzen එක තියෙන තරගෙන් බේරෙන්න ඕන හින්දා. එහෙනම් බලමු කොහොමද මේකේ ෆීචර්ස් සටහන් වෙන්නේ කියලා. වඩ වෙන පෝස් 4 34 4යි. එතකොට 4.3 දක්වා උපරිම වේගයෙන් වැඩ කිරීමේ හැකියාව තියෙනවා. 6MB ස්මාර්ට් කැච් එකකුත් එක්ක තමයි මේක අන්තර්ගත වෙන්නේ. ඒතර පොඩ 65% පවර් කන්සම්ෂන් එකක් මේක ඉඳලා තියෙනවා. එතකොට මේ ප්‍රොසෙසරේ ඇත්තම කෝත් එඩිටින් කරන කෙනෙක්ට, ගේමින් කරන කෙනෙක්ට ගොඩාක් හොඳයි, ගොඩාක් වැදගත්. ලොකු වැඩ ප්‍රමාණයක් මේකින් කරන්න පුළුවන්. අපි හිතමු ඔයා වෙඩින් ඇල්බම් කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් ඔයා ෆොටෝග්‍රාෆර් කෙනෙක් නම්, එතනින් ගියාම ඔයා තව ඉවෙන්ට්ස් කවර් කරන කෙනෙක් නම් ඇත්තම කෝත් ඔයාලට මේක ගොඩාක් හොඳට ගැලපෙනවා. හැබැයි 4K පැත්තට 6K පැත්තට එහෙම යන්න හදන කෙනෙක් ඉතින් මේක මදි වෙනවා. ඒක ඔයාලට තේරෙන්න ඕනේ ඔයාලට එක්ස්පීරියන්ස් එක අනුව. ඒ නිසා වීඩියෝ එඩිටින් කරන කෙනෙක් නම් අනිවාර්යෙන් බ්‍රෑන්ඩ් නිව් මේ වගේ PC එකක් ගන්න ඕනේ. මොකද ඔයයි කස්ටමර්ස් ලාගේ ඒ තියෙන ඔයාගේ ඉල්ලුම නදා පවතින්නේ ඔයා ඒගොල්ලන්ට හරියට වැඩ කරලා ඉතා ඉක්මනින් වැඩක් ඉවර කරලා ඒවා නැහැ. PC එකක් හැම වෙලේම කැඩුණොත් එහෙම ඔයාට ඔයාගේ data loss වීම වෙන්න පුළුවන්. එතනින් job එක මෙවරයි, කැරිය එක මෙවරයි. ඒ නිසා වඩාත් හොඳයි මේ වගේ ලොකු brand new ප්‍රදාන එක. මම තව දෙයක් ඔයාලට කියන්නම්. දැන් මේ තියෙන්නේ Core i10 එකේ තමයි Core i3 එකේ 10th gen එකේ F process එකක් නෙමෙයි. මේක on board graphics අඩංගු වෙනවා. ඒතරවා දන්නවා 10100 F එක තාම අපේ රටට ඇවිල්ලා නැහැ. නෝන මේකේ ගාන මීටර අනිවාර්යයෙන්ම අඩු වෙන්න ඕන. රුපියල් 23000ක් 22000ක් 24000ක් වගේ මුදලක යටතේ අපිට ඒක මිලදී ගන්න හැකි වෙයි. එතකොට මේක තමයි අද අපේ බිල් එකට දාන Core i3 10th gen process එක. ඒතර ඒකට අලුතෙන්ම ආපු මදර් බෝඩ් එක තමයි මේ Gigabyte H410 කියලා කියන්නේ 310ට පස්සේ ආපු හොඳම බෝඩ් එකක් 10th gen එකට සපෝට් කරන බෝඩ් එක ගැන කතා කරොත් එහෙම ඔයාට පේනවා මේක Gigabyte ලගේ බෝඩ් එක. මම මේක අරගෙන තියෙන අන්තර්ගතය මේක අර අල්ට්‍රා ඩියුරබිලිටි කියන එක තමයි එන්නේ. ඒත් අපිට බලන්න පුළුවන් මේකේ තියෙන ෆීචර්ස් ඩුවල් චැනල් තමයි අපිට හම්බෙන්නේ DDR4 RAM slot දෙකක්. ඒක තමයි 310 මේ වගේ තමයි තිබුණේ. එතකොට 10th gen සපෝට් කරන ප්‍රොසෙසර් කට් එක. එතකොට මේකේ සපෝට් එක විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ 1155 නෙමෙයි 1200 සපෝට් එකෙන් තමයි අලුත් සපෝට් එකෙන් එන්නේ. ඒ වගේම SATA 6GBS port 4ක් මෙතන වට පේන්න දෙනවා. USB 3.2 එක පේන්න දෙනවා. එතකොට M.2 connect එකක් දෙනකොට NVMe එකක් ගහගන්න ඕන නම් අමතරව එතන වෙනම port එකක් තියෙනවා. අපි මේ වෙන කලිනුත් කතා කරලා තියෙනවා වෙනම keyboard port එක, HDMI port එක, වෙනම onboard HDMI එකක් එනවා ඔයාලට. එතකොට අපි මේ rear back එකේ තියෙන audio panel එක මෙතන තියෙනවා. එතනින් එහාට ගියාම මේ board එකේ තවත් features අපිට දැක බලා ගන්න පුළුවන්.
මේකට සාමාන්‍යයෙන් ලොකු හීට් සිංක් අන්තර්ගත වෙන්නේ නැහැ හේතුව සාමාන්‍ය ලෝ ප්‍රොෆයිල් බෝඩ් එකක් හින්දා ඉතින් මේක කෝවයි 3 ටෙන්ෂන් එකට නම් හොඳම ප්‍රමාණවත් සාමාන්‍යයෙන් ඉස්සරහට ඉස්සරහට දැන් පොඩ ප්‍රමාණයක් මදි වෙන්නේ ඉතින් මේ බෝඩ් එක මේ දින ගානත් එක්ක සාමාන්‍ය සාධාරණ බෝඩ් එකක් අවුරුදු තුනක වොරන්ටි තියෙන හින්දා බය වෙන දෙයක් නැහැ ඉතින් මම මේක රෙඩ් ලයින් එකෙන් තමයි මම මේක හදලා තියෙන්නේ මදර් බෝඩ් එකයි ප්‍රොස්සරේ මම රෙඩ් ලයින් එකේ අරගෙන තියෙන්නේ මොකද දැන්ට තාම අනිත් කඩවල් වල තාම ඇවිල්ලා නැහැ ටෙන්ෂන් එක ප්‍රයිස් ලිස්ට් වල අප්ඩේට් වෙලා නැහැ. ඉතින් ඔයාට පුළුවන් රෙඩ් ලයින් එකෙන් මේක මිලදී ගන්න මේ ප්‍රොසෙසරේ මදර් බෝඩ් එක. ඊට පස්සේ මම නැනෝ ටෙක් එකට යනවා අපිට අවශ්‍ය RAM එකක් හොයාගන්න. අපිට අවශ්‍ය RAM එකක් හොයාගන්නකොට ඒ ඩේටා 8GB DDR4 එක තමයි මම මිලදී ගත්තේ. මේ ඒ ඩේටා RAM ගැන කතා කරනකොට ඇත්තටම ගොත් ගොඩක් හොඳ RAM දෙකක් කියලා හිතන්න පුළුවන්. මොකද මම මේක පෞද්ගලිකව පාවිච්චි කරලා තියෙනවා. මේක DDR3 models අවුරුදු 4කටත් එහා පාවිච්චි කරලා තියෙනවා. බ්‍රෑන්ඩ් නිව් අරගත්තම ගොඩාක් දේවල් ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේකේ DDR4 2600 MHz RAM දෙකක් RAM kit දෙකක් අරගෙන තිනවා. ඒතකොට ඒකට 16000ක් යනවා 8000 ව දෙකක් අතනට වැය වෙනවා. ඒතකොට කෙනෙක්ට ඕන නම් මේ වගේ දෙයක් කරන්න පුළුවන්. දැන් අපේ මදර් බෝඩ් එක 3200 සපෝට් කරන්නේ 2600ට 2400 තමයි සපෝට් කරන්නේ. එතකොට බජට් ගැන හිතන කෙනෙක්ට නම් තා පොඩ්ඩක් මම වඩාත්ම රෙකමෙන්ඩ් කරන්නේ වීඩියෝ එඩිටින් පැත්තට වඩා නැඹුරු වෙනවා නම් 16GB තියෙන්න ඕනේ. මොකද ප්‍රීමියම් වුණත් රෙන්ඩරින් වෙන්න වෙලාව ටිකක් වැඩි වෙනවා. එහෙම වුණොත් නැතුවත් එහෙම. ඒ නිසා ඔයාලට පුළුවන් නම් බජට් කරගන්න මේක ඕන නම් ඔයාලට මේ RAM එක 8GB මත පාවිච්චි කරන්න වෙන හැකියාවක් තියෙනවා. ඊළඟ 8GB RAM එකක් RAM kit දෙකක් එක්ක අපේ බිල් එකෙන් අපි ඉස්සරහට ගිහලා බලමු. මම තෝරගන්න VG එක මොකද්ද කියලා. මෙදාට හරිය මම NVIDIA VG එකක් තෝරගන්නවා. ඒකට හේතුව වීඩියෝ එඩිටින් කරනවා. සාමාන්‍යයෙන් AMD VG එකක් වුණා ප්‍රශ්නයක් නැහැ. නමුත් අර ප්‍රීමියම් වල රියල් ටයිම් ප්‍රිවියු වගේ ඔප්ෂන් NVIDIA වල ටිකක් වැඩියෙන් සපෝට් කරන නිසා සාමාන්‍යයෙන් ගොඩක් අය ග්‍රැෆික් ඩිසයින් කරන ගොඩක් අය NVIDIA කාඩ් වලට පැමිණීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඒ නිසා අපි බලමු කොහොමද මේ MSI එකේ GeForce GT 1050 4GB VG ගොඩාක් දෙයක් කරන්න පුළුවන් VG එක ගේම් ගහන්න. ඉතින් ගියාම ඔයාට වීඩියෝ එඩිටින් වලට ඉතාමත් ප්‍රමාණවත් VG එකක් තමයි මේ GeForce GT 1050 කියලා කියන්නේ. අපි ගලොත් මේ පර්ෆෝමන්ස් අපි ඩුවල් ෆෑන් තමයි අපිට එන්නේ MSI වයිට් මොඩල් එකේ මැද බක් කවර් එකක් දාලාත් එක්ක තියෙන අනිත් එක බ්ලැක් ඉන්ටර්ෆේස් එකක් එක්ක එන කාඩ් එකක් හොඳ පෙනුමක් තියෙන කාඩ් එකක් මිලේ හැටියට. ඒතරයි පර්ෆෝමන්ස් බැලුවොත් එහෙම මෙයාගේ ඔයාලට පේනවා ග්‍රැෆික් ප්‍රොසෙසර් යුනිට් ගන්න. ඒ කියන්නේ මේක දැන් ඔයාලට කියන කිව්ඩා ෆෝස් ප්‍රමාණය. ඒතර 768ක් තියෙනවා. ක්ලොක් ස්පීඩ් එක 1455 1341 මැක්ස් මැක්සිමම් ස්පීඩ් 1455. මෙමරි ස්පීඩ් එක 7000 යන එකක්. විට් ඉන්ටර්ෆේස් එක මෙමරි බස් එක 128 bit පෙන්වනවා. ඒකට ගොඩක් හොඳ VG එකක්. මේක පවර් කන්සම්ප්ෂන් එක පොඩ්ඩක් අපිට ෆ්‍රෙන්ඩ්ලි. බොට් 300ක් විතරයි මේකට ඉල්ලන්නේ. ඒ වගේම තමයි ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් VG එකක් විදිහට මම මේක රෙකමන්ඩ් කරනවා ඔයාට. එතකොට ගොඩක් හොඳයි මේ VG එක අපිට දැන් තියෙන මේ තත්ත්වෙත් එක්ක මේ ගන්න මිලදී ගැනීම වල ලොකුම දෙයක්. මොකද මේකේ යූස් දෙකක් වුණත් මාස 6ක් එක්ක වොරන්ටි එකක් වුණත් මේක 23ක් විතර එනවා. ඒතර මේ ගන්න බ්‍රෑන්ඩ් නිව් එකක් 23ක් 22ක් විතර එනවා. මේ ගන්න බ්‍රෑන්ඩ් නිව් එකක් ගන්න තියෙනවා කියන්නේ ගොඩක් හොඳයි. හින්දි ස්ටොක් ඉවෙන කලින් ගන්නවනම් වඩා හොඳයි. GTX 1050 ටයිටේනියම් VG එක GTX 1050 එක ටයිටේනියම් මොඩල් එක TA එකෙන් ටයිටන් නිමි ටයිටන් ගැන වෙනම VG જાතියක් ටයිටේනියම් මොඩල් එක කියන්නේ මේ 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 වර්ගයේ දින හොඳම VG එක 4GB ගොඩක් හොඳයි. අපිට මෙන්න දී ගන්න පුළුවන් 32500ක් වගේ මුදලට අවුරුදු 3ක වොරන්ටියක් එක්ක රෙඩ් ලයින් එකෙන් සෝරි නැනෝටෙක් එකෙන් මෙන්න දී ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි යමු මම තෝරගත්ත හાર્ඩ් එක මගේ ස්ටෝරේජ් මොනවද කියලා බලන්න අපේ මේ එඩිටින් PC එකට. එතන මේන් ස්ටෝරේජ් එක විදිහට මම කැමති හැම වෙලේම Western Digital ලෝදා ගන්න. නමුත් ස්ටොක් තිබුණ නැති හින්දා මම Seagate බර කියලා ලෝදා ගන්නවා 1TB එකක්. පුළුවන් නම් Western Digital ලෝදා ගන්න බලන්න. නමුත් මේකත් ප්‍රශ්නයක්ම නෑ. 8500ක් වෙනවා ප්‍රධාන වශයෙන්ම. Western Digital එකත් 8500ක් තමයි වෙන්නේ. WD Blue එකත් 8500ක් වෙන්නේ. ඊට පස්සේ මම මගේ සොෆ්ට්වෙයාර් මම ගොඩක් රන් කරනවා හින්දා වීඩියෝ එඩිටින් වුණා සාමාන්‍යයෙන් ගොඩක් අය සොෆ්ට්වෙයාර් ගොඩක් රන් කරනවා ප්‍රීමියම් ෆොටෝෂොප් එක ඔටෝ කැඩ් එක එතනින් ගියාම හැමදේම කරන කෙනෙක් නම් ප්‍රීමියම් එක එතනින් ගියාම වොන්ඩර්ෂයා ස්ටුඩියෝ එක එතනින් ගියා ඩාමින්ස් ස්ටුඩියෝස් මේ ගොඩක් සොෆ්ට්වෙයාර් රන් කරන ඉන්න ප්‍රාල් ඩ්‍රෝ එකේ ඉඳන් පටන් ඉලස්ට්‍රේටර් මේ ගොඩක් සොෆ්ට්වෙයාර් රන් කරන ඉන්න තමයි සොෆ්ට්වෙයාර් රන් වීමේ කාලය සහයි කාර්යක්ෂමතාවය එතනගේ මැෂින් එකේ ෆයිල්ස් සිස්ටම් ෆයිල්ස් එතන මැෂින් එක බූට් අප් වීමේ කාලය ඒ වගේ දේවල් ගොඩක් අපිට වැඩි කරගන්න පුළුවන් SSD එකක් මම දාලා දෙනවා. මම NVMe එකට ගියේ නැහැ. මොකටයක් ගන්න වැඩි වෙන හින්දා තවත් වැඩි වෙන හින්දා
प्रयोजन वेडवल्ट मेक बूट डिवैस दागो 256 GB लेक्सा मॉडल के एन एस 100 SSD का उपयोग बजट करना मे एस एस डी नम दर 8 GB रैम अयंकर बिल्कुल एक लक्ष दहाट दहा मुदल कमन एक लक्ष दिशाक मुद्दे मम्मी दिख दाले हदवी साफिकरण के ओन वे गेमिंग वोटरा साजीबी रैम या पस रैम गहन का 8 GB रैम या तरगे गेम गहन के प्रश्न है पस अग्रेड कर गेम गहन एस एस डी किचर मोने गण सैट तीन रिक्वयरमेंट इतकोट मट रेनोट हमें पवर सप्लाई का अड़ रेंज तीन वाई स्टॉक्स वरिंदा रेड एमसी मदर बोर्ड प्रोसेसर हेपैत यूनिट प्लास बाकी गुड वैदा सप्लाई गण को मोडल के वोट हरसी पना पवर सप्लाई का कवर दुरी रूपये अटदाई हुंदर भावित पट पत्र भावित हम पवर सप्लाई का कोई ब्रांड कल भावित कस्टमर्स लगे रिव्यूस कोसिया ब्रांड कूल मस्ट फस कोसिया ब्रांड पवर सप्लाई इंस्टरंगे हाई मैं सप्लाई का कॉड दागन उठासी पड़ा खुदने मैं अभी वीजी का पवर खाने वीजी का नवन हिंदा मैं वीजी मे सप्लाई को खुदा इधे मे को आट मेम का बैना तभी स्टॉक्स कल पुडक मे हिंदा तम की एमसी प्रोसेसर मत बोर्ड इनगण पत्नी कड़ेना मे वगे गाँट पस अभी केसी थी उदागन आप बिल दिखेट रूपये दागत मम्मी केसी रिव्यू व्यक्ति केसी वीडियो कहीं बल वीडियो केसी पहाकर पहाड़ी हम प्रोफाइल के केसी सिल्वर स्टोन पीएस पहालो दागट पौदलिक पावचे सिल्वर स्टोन के कली मेषीन दी मगे मेषीन दीटन अड़ेगा मैं पुडी दिखा मे मगे रूम से कत्ते मगे कामरा वाले उड़ती बीरड वोल्ट मैं रेडी क्या दीन हेतु रेट अमुत् बल और सुरदूत दिव्यांगण उमीयो बहिनो रेट बीरल वस्ते सिविल मत गल दी एक्टे रेट नईट टाइम डेट मैं डन करना बहन वे रेट वीरल वस्ते मीयो मैं पुलवंत रेडी क्या गल दी वाताश्रेन किसी में तरह जैन लेकिन मेषीन एक मेषीन मैं कुछ टक्का रत्ना हेतु मे गुड मे पत्ते रेड लाइन सिल्वर स्टोन के पास जीटे सिद्ध सर विजय दिगाई मेषीन दिखाई दीन हम तेना स्पेस बिल्वीं के दीन गुडक 8 GB गाला लाइट पत्ला पड़ी दी अड़का बीसी कनपड़ा रेडका गलगन तीन अंगाइने हरियाणा ये तम रत्ती वैडे हरिए केसी खुंद लाइट बल्ल कूलिंग सूपी नोपरी उसे मिन्न मे हरी पवर सप्लाई की कूली कटोत हुंदर सिद्धवे अंक वेड हुंद बिल्कुल पिखरी सूपी बिल मेक संपूर्ण सीरसी वाटी वीडियो एडिटर इवे सीरसी गेम पटना इला रिस्पा मुद्दे मेक ब्रांड न्यू सन्नीको ब्रांड न्यू बिल्ड का पुलवा ई थिंक गेम के मे मंगे मेक रिस्पा वाटो मे करना पुलवा गेम हमें गेम प्ले करना वीजी का 4 GB वीजी का वर्तमान सामान 4 GB वाले प्लान कल गेम दाप ओन गेम प्ले करना पुलवा हाई वेरी हाई सेटिंग्स सामान अल्ट्रा द्वारा प्ले करना पुलवा गुड़ा गेम्स थिंग मम्म इतना गुड़ा खुद बिल्ड अगे अदास कमेंट सेक्शन के दागे अन्ना इस एम एस के कंप्यूटर्स लुक बड़े की पेन इतना ई थिंग ఏవా ఇసరాట ఓలండి వీడియో ఇందన గన్నప్పుడు అంత ఆతల్ వీడియో కొత్త ఇసరాట ఏయ్ బలు ముకద్దే కిలా కాన్సెప్ట్ కీపియక్ మదినో హమదాం ఏక వగే ఇన్న బే అలుత్ వెన్న ఓనే హింద తమే టెన్షన్ బిల్ ఎక్క ఉంగల తరంగావి ట్రై కల్ల బాన్ టెన్షన్ ఎక పుదుమ హితే మారు స్పీడ్ ఎక తీయన్నే యో పావిచ్ కన్న దెన్నే తుందనే మన కీలా దినో అపే గ్రూప్ ఎకే మిన్న మే లంగ దిక్కిని గు అవర్ ఎకిని హెదో టెన్షన్ ఎక మహారగమ పెత్తే ఇన్న కోసల కీలా మల్లికిని अयागे उड़ा स्पीड कतंदर की रेट लाइन इधर तीन
ඔයගොල්ලෝ හදලා බලන්න වටිනවා. ඉතින් හැමෝටම සුබ දවසක්. SLP සිල්කී මේ වගේ හදවතේ YouTube channel එක ආයි බිල්ලේකින් හම්බෙමු.